අද අපි කතා කරන්න යන්නේ හරිම පුදුමාකාර ගැඹුරු අර්ථයක් තියෙන පුරාණ කතාවක් ගැන. මේක විශ්වයේ චක්‍රීය ස්වභාවය, විනාශය සහ නැවත ඇතිවීම ගැන කියවෙන කතාවක්. ඒ වගේම මනුෂ්‍ය වර්ගයා විදිහට අපිට සබහාදහම ගැන තියෙන වගකීම් මොනවද කියලා මේකෙන් ලොකු ඉඟියක් ලැබෙනවා. හින්දු දේව කතා අතර තියෙන මත්ස්‍ය අවතාරය හා බැඳුණු මේ කතාව විෂ්ණු දෙවියන්ගේ දශාවතාර වලින් පළවෙනි එක. මුළු ලෝකෙම වතුරෙන් යටවන වෙලාවක පොඩි මාළුවෙක් කැවෙත් මුළු මහත් ජීවයෙන් බේරගන්නා හැටි මේකෙන් කියවෙනවා. හරිම ආශ්චර්යවත් සිදුවීමක්. අපි බලමු මොකද වෙන්නේ කියලා. හින්දු දර්ශනයට අනුව විශ්වය කියන්නේ නිර්මාණය, පැවැත්ම සහ විනාශය කියන චක්‍ර තුනෙන් යුක්ත දෙයක්. මේ චක්‍රයට යුග කියලා කියනවා. මේ චක්‍රය අවසන් වෙද්දී විශ්වය නිර්මාර්ථ බ්‍රහ්ම දෙවියන් නින්දට යනවා. ඒ කාලයේදී මුළු මහත් විශ්වයම ජලයෙන් යට වෙලා නැවත අලුත් නිර්මාණයකට සූදානම් වෙනවා. මේ මහා විනාශය ප්‍රලය කියලා හඳුන්වනවා. විශ්වයේ පාලකයා සහ ආරක්ෂකයා වන විෂ්ණු දෙවියන්ට මේ එන්න යන මහ විපත ගැන කලින්ම දෙනවා. විෂ්ණු දෙවියා කියන්නේ විශ්වයේ සම්පර්ව තියාගන්න යහපත් දේවල් ආරක්ෂා කරන දෙවි කෙනෙක්. ඉතින් මේ මහා විනාශය එනකොට ජීවේ රැකගන්න ඕනි කියලා විෂ්ණු දෙවියන් තීරණය කරනවා. ඒ සඳහා උන්වහන්සේ තෝරගන්නේ පුදුමාකාර උපායක්. විෂ්ණු දෙවියන් කියන්නේ දේව බලය පාවිච්චි කරලා පොඩි රත්තරන් මාළුවෙක්ගේ ස්වරූපය ගන්නවා. මේ වෙලාවේ මනු කියලා ධාර්මික උතුම් ගතිගුණති මිනිසෙක් සිටියා. හින්දු දර්ශනයට අනුව මනු කියන්නේ මනුෂ්‍ය වර්ගයාගේ මුල්ම පියා විදියට සැලකෙන කෙනෙක්. දිනක් මනු ගඟකදී නානකොට පොඩි මාළුවෙක් එයාගේ අත්ලට පයින්නවා. ඒ මාළුවා හරිම ලස්සනයි. රත්තරන් පාට දිලිසෙනවා. මාළුවා මනුගෙන් ඉල්ලනවා, "මහත්තයා, කරුණාකරලා මාව බේරගන්න. මාව ගගේ දැම්මොත් ලොකු මාළු මාවකයි. මාව ආරක්ෂා කරන්න." මනු හරිම කරුණාවන්ත කෙනෙක් නිසා මාළුවාගේ මේ එල්ලීමට හිත යනවා. එයා පොඩි මාළුවාව තමන්ගේ වතුර බඳුනකට දාලා ගෙදර අරන් යනවා. ඒත් පුදුම කියන්නේ එක රැයකින් යන්නත් කලින් මාළුවා බඳුනට වඩා ලොකු වෙනවා. මනුට හරිම පුදුමයි. එයා මාළුවාව ඊටත් වඩා ලොකු භාජනයකට දානවා. ඒත් ටික වෙලාවකින් ඒ භාජනයටත් වඩා මාළුවා ලොකු වෙනවා. මේ විදිහට මාළුවා හරිම වේගෙන් ලොකු වෙන්න පටන් ගත්තා. පොඩි භාජනයෙන් පටන් අරන් ලොකු භාජනයට, ඊට පස්සේ ලින්දට, ඊට පස්සේ වැවකට, අන්තිමට මාළුවා කොච්චර ලොකු වුණාද කියනවා නම් මුළු මත් සාගරයටම ඌව දාන්න සිද්ධ වුණා. මාළුවා සාගරයට දැම්මත් ඌ සාගරයේ තරම් ලොකු වෙන්න පටන් ගත්තා. මේ සිදුවීම දිහා බලන් හිටපු මනුට තේරුණා මෙයා සාමාන්‍ය මාළුවෙක් නෙවෙයි කියලා. මේක දිව්‍යමය බලයක් තියෙන කෙනෙක් වෙන්න ඕනේ කියලා එයාට හිතුණා. එතකොට ඒ මාළුවා මනුට කතා කරලා කිව්වා, "මනු, මම විෂ්ණු දෙවියන්. මම ආවේ ඔයාට වැදගත් ආරංචියක් දෙන්න. තවත් සද්දවසකින් මෙම ලෝකෙම ගිලෙන්න මහා ජල ගැල්මක් එනවා. මුළු මහත් විශ්වයේම ජලයෙන් යට වෙලා විනාශ වෙලා යයි. ඒත් ඔයා මේ විපතෙන් බේරෙන්න පුළුවන්." මේ ආරංචියෙන් මනු හරිම කම්පාවටපත් වුණා. මුළු ලෝකෙම විනාශ වෙනවා කියන එක හිතා ගන්න බැරි තරම් භයානක දෙයක්. ඒත් විෂ්ණු දෙවියන් Tamanට පිහිට වෙන්න ආපු එක ගැන එයාට ලොකු සහනයක් දැනුණා. මනු විෂ්ණු දෙවියන් ඉදිරියේ දනින් වැටලා, "දෙවියනි, මට මොකද්ද කරන්න පුළුවන්?" කියලා ඇහුවා. විෂ්ණු දෙවියා මන්ට උපදෙස් දුන්නා, "මනු, ඉක්මනට විශාල ශක්තිමත් නැවක් හදන්න පටන් ගන්න. මේ නැවට පණ තියෙන සියලුම සතුන්ගේ ජෝඩි බැගින් ගන්න. ඒ වගේම මේ පොළවේ තියෙන සියලුම ශාක වර්ගවල බීජ එකතු කරගන්න. ඊට අමතරව මේ යුගයේ ඉන්න ඍෂිවරුන් 7 දෙනාවත් මේ නැවට නග්ගවන්න. මේ හැමෝම මහා ජල ගැල්මෙන් ආරක්ෂා කරගන්න ඕනේ." මනුට මේ උපදෙස් ලැබුණාම එයාට තේරුණා මේක කොච්චර බාරදూర වගකීමක්ද කියලා. මුළු මහත් ජීවයම ආරක්ෂා කිරීමේ වගකීම තමන්ගේ කර්මත පැවරිලා. මනු විෂ්ණු දෙවියන්ට ස්තුති කරලා වහාම වැඩට බැස්සා. එයා දවස් ගණනාවක් තිස්සේ නොනවත්වා වැඩ කරා. විෂ්ණු දෙවියන් කිව්වා වගේම විශාල ශක්තිමත් නැවක් සැදුවා. නැව හදන අතරතුර එයා ලෝකේ වටේම ගිහින් සෑම සත්ත්ව වර්ගයකම ජෝඩි බැගින් එකතු කරගත්තා. සිංහයන්, අලියතුන්, කුරුල්ලන්, උරගයන්, කෘමීන් මේ හැමෝම සාමකාමීව එක නැවට නගවන්න එයාට පුළුවන් වුණා. ඒ වගේම පොළවේ වටිනාම සම්පත් වන ශාක වර්ගවල බීජ එකතු කරගන්නත් එයා අමතක කළේ නැහැ. ඊට අමතරව මනු ඊශ්වරුන් 7 දෙනාවත් නැවර නගව ගත්තා. විෂ්ණු දෙවියන් කිව්ව වගේම සද්දවසක් ගත වුණාට පස්සේ අහස කළු කරගෙන මහා ජලකැලමක් පටන් ගත්තා. මුලින්ම ආවේ මහා වේගවත් සුළඟක්. ඒ සුළඟට විශාල ගස් මුලින්ම උදුරා විසි වෙලා ගියා. විශාල කඳුකට කඩා වැටෙන්න පටන් ගත්තා. ඊට පස්සේ අහසින් මහා වේගවත් වතුර කඩා වැටෙන්න පටන් ගත්තා. පොළවට අකුණු ගැහුවා. ගිගුරුම් හඬින් මුළු මහත් විශ්වයම දෙදරා ගියා. පොඩි ගංගා විශාල මුහුදු බවට පත් වුණා. මුහුදු උතුරා ගිහින් ගොඩබිම යට කරගන්න පටන් ගත්තා. මුළු මහත් විශ්වයම ජලයෙන් වැසී යන්න පටන් ගත්තා. භූමිය, කඳු, ගස්වල හැමදේම වතුරෙන් යට වෙලා ගියා. මේ විනාශය දිහා බලන් හිටපු මනුට දැනුනේ මහා බියක්. එයාට තමන්ගේ ඇස් අදහා ගන්නට බැරි වුණා. මේ තරම් මහා විනාශයක් සිදුවේ කියලා එයා හිතුවේ නැහැ. නැවට නැගගත් මනුසා අනිකුත් සීලම ජීවීන් බියෙන් වෙවුලන්නට පටන් ගත්තා. නැව දරුණු රළ මතින් එහාට මෙහාට පැද්දෙන්න ගත්තා.
ඒ මොහොතේම මනුගේ බිය දුරු කරමින් නැව ඉදිරිපිට අතිවිශාල රත්රන් මාළුවෙක් පහළ වුණා. මේ මාළුවාගේ ශරීරය රත්රන් පාටින් දිදුලුවා. මේ තරම් ලස්සන බලවත් සත්වෙක් මේ තමයි විෂ්ණු දෙවියන් මහා මත්ස්‍ය අවතාරයෙන් පහළ වෙලා තියෙන්නේ. මත්ස්‍යයාගේ ප්‍රමාණය කොච්චරද කියනවා නම් මුළු මහත් නැවම ඌට සාපේක්ෂව හරිම පොඩි. මත්ස්‍යයා මන්ට කිව්වා බිය වෙන්න එපා මල්ලු. මම ඔයාව ආරක්ෂා කරගන්න ආවා. මම දුන්න පොරොන්දුව මම රකින්නවා. ඉන්පසු මත්ස්‍යයා තමන්ගේ හිසට උඩින් කඹයක් බඳින ලෙස මනුගෙන් ඉල්ලා සිටියා. මනු වහාම කඹයක් අරන්කින් මත්ස්‍යයාගේ විශාල හිසට බැඳා. ඊට පස්සේ ඒ කඹේ අනික් කෙළවර නැවේ තදින්ගෙට ගැහුවා. දැන් නැව මත්ස්‍යයාට සම්බන්ධයි. මේ මහා මාළුවා නැවට ඉදිරියට ගමන් කරන්න උදව් කරන්න සූදානම්. මේ සිදුවීමත් එක්ක මනුගේ හිතට ලොකු සහනයක් දැනුණා. මත්ස්‍යයාගේ දුදුලන රන්වන් පැහැය දරුණු ජල ගැලීම් මැද බලාපොරොත්තු සංකේතයක්. මත්ස්‍යයා නැව මුහුදු පතලින් ඇදගෙන යන්න පටන් ගත්තා. දින ගණනාවක් පුරා දරුණු කුණාටු විශාල රළ සහිත නොමිතිනි මෙසි මගින් මේ අද්විතීය ගමන යන්න සිද්ධ වුණා. මත්ස්‍යයා කිසිම වෙලාවක වෙහෙසටපත් වුණේ නැහැ. ඌ හරිම ශක්තිමත්ව නැව ආරක්ෂිතව ඉදිරියට ගෙන ගියා. නැවේ හිටපු මනු ඇතුළු සියලුම සතුන් ඍෂිවරු මේ අත්දැකීමෙන් පුදුමයටපත් වුණා. ඒ වගේම විෂ්ණු දෙවියන්ගේ බලය සහ කරුණාව ගැන එයාලට ලොකු භක්තියක් ඇති වුණා. මේ ගමන හුදෙක් ශාරීරික ගමනක් විතරක් නෙමෙයි. ඒක බලාපොරොත්තුව, විශ්වාසය සහ නව ආරම්භයක් කරා යන අධ්‍යාත්මික ගමනක්. දින ගණනාවක් පුරා මුහුදේ ගමන් කරලා අවසානයේදී මත්ස්‍යයා නැව මහා හිම කන්දක් මත ගොඩ බැස්සුවා. ඒ කන්ද හිමවත්. හෙවත් හිමාලය කන්ද කියලා සැලකෙනවා. නැව ගොඩ බස්සවලා ටික කාලයකින් මුහුදේ ජලය ටිකෙන් ටික වියලී යන්න පටන් ගත්තා. වතුර බැහැලා ගියාම පොළොව නැවත සුන්දර තත්ත්වයට පත් වෙලා තිබුණා. අහස පැහැදිලි වුණා. සූර්යයා නැවත දීප්තිමත්ව බැබළුණා. මුළු මහත් විශ්වයම නැවත ජීවයෙන් පිරෙන්න පටන් ගත්තා. මනු ඇතුළු නැවේ හිටපු සියලුම සතුන්, ශාක, බීජ සහ ඍෂිවරුන් නැවතත් පොළොව මත ස්ථාපිත කළා. මනු සහ ඍෂිවරුන්ගේ මඟ පෙන්වීමෙන් අලුත් ලෝකයක් ගොඩනගන්න පටන් ගත්තා. සතුන් නැවතත් පොළොවේ ව්‍යාප්ත වුණා. බීජ වලින් අලුත් ශාක වැඩෙන්න පටන් ගත්තා. මේ විදිහට ජීවය නැවතත් අලුතෙන් පටන් ගත්තා. මේ සිදුවීමෙන් පස්සේ මනුෂ්‍ය වර්ගයාගේ මුල්ම පියා විදියට මනු සැලකෙනවා. මේ මත්ස්‍ය අවතාරයේ කතාව හුදෙක් පුරාණ කතාවක් විතරක් නෙමෙයි. ඒක අපිට ජීවිතේට වටිනා පාඩම් ගොඩක් උගන්වනවා. මේ කතාවෙන් අපිට පෙනී යන්නේ සබහාදහමරති ආශිර්වාදය සහ මනුෂ්‍යයාට ඇති බාරතර වගකීම. පළමුව මේකින් අපිට පේනවා සබහාදහමේ බලය කොතරම්ද කියලා. ඒ වගේම ඒක නැවත අලුත් නිර්මාණය කරන්නත් පුළුවන්. ඒ නිසා අපි හැමෝම සබහාදහමට ගරු කරන්න ඕනේ. දෙවනුව මනුගේ චරිතයෙන් අපිට පේනවා අභියෝග මැද වුණත් ධෛර්යය සහ කැපවීම කොච්චර වැදගත්ද කියලා. විෂ්ණු දේවයන්ගේ උපදෙස් පිළි අරන් මුළු මහත් ජීවියම ආරක්ෂා කරගන්න එයා ගත් උත්සාහය හරිම අගනීයයි. අද ලෝකයටත් මේ කතාව අදාළයි. අපි දන්නවා පරිසර දූෂණය, දේශගුණික විපර්යාස වගේ දේවල් නිසා අපේ පෘථිවියේ ලොකු තර්ජනයක් තියෙනවා. සමහර විද්‍යාඥයෝ කියනවා මේ විදිහට ගියොත් අපිටත් මහා විනාශයකට මුහුණ දෙන්න වෙයි කියලා. මේ වගේ වෙලාවක මනු වගේ අපිටත් තියෙන ලොකු වගකීමක්. අපේ පරිසරය ආරක්ෂා කරගන්න, ස්වභාවික සම්පත් අර්පිරමැස්මින් පාවිච්චි කරන්න, අනාගත පරම්පරාවට හොඳ ලෝකයක් ඉතිරි කරන්න අපි හැමෝම උත්සාහ කරන්න ඕනේ. විෂ්ණු දෙවියන්ගේ මත්ස්‍ය අවතාරය අපිට මතක් කරලා දෙනවා දිව්‍යමය ආරක්ෂාවක් හැමදේටම තියෙනවා වගේම අපේ පැත්තෙන් කරන්න ඕනේ දේ අපි හරියටම කරන්න ඕනේ කියලා. ජීවය කියන්නේ හරිම වටිනා දෙයක්. ඒක ආරක්ෂා කරගන්න එක අපේ වගකීම. මේ පුරාණ කතාවෙන් අදටත් අපිට ලැබෙන පණිවිඩය තමයි සබහාදහම සමග සමගින් ජීවත් වෙන්න අපි ඉගෙන ගන්න ඕනේ කියන එක. ඉතින් ඔයාලට මේ කතාව ගැන මොකද හිතෙන්නේ? පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ වැදගත් වීඩියෝ දිගටම නරඹන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න.